ඉතින් කවදද කියන්නකෝ නංගි එනවා කිව්වේ? ලබන මාසේ එනවනේ දැන් කී පාරක් කිව්වද? ඔයා සල්ලි එව්වනේ මට iPhone 17 Pro එකක් ගේන්න කියලා. Pro එකක්. ඔය ඇව්වනේ අරගෙන ඒවි. අයියෝ. අලුත්ම iPhone එකක් ගන්නවා කියන එක ඉතින් ඕනම කොල්ලෙක්ගේ හීනයක් නේ. එකපාර මොකද බං මාව හම්බ වෙන්න ඕන කිව්වේ? නෑ බං සාන මගේ රටේ ඉන්න යාළුවෙක්ට මම සල්ලි දැම්ම එනකොට iPhone 17 Pro එකක් ගේන්න කියලා. මූ දැන් ෆෝන් ආන්සර් කරන්නේ නෑ හොයාගන්නත් නෑ බං. ඒ යකා බිසි ඇති බං ඔහොම කලබල වෙන්න එපා පොඩ්ඩක් ඉවසපන්. උඹ මගුලක් කතා කරනවා. යකෝ ගිය අවුරුද්දෙත් ඔය විදිහටම ඔය යකා iPhone 16 phone දෙකකට පොළු තියලා මගේ යාළුවෝ දෙන්නෙක්ගේ. මං පස්සේනේ දන්නේ. මේ යකා අන්තිම මොහොතේ කියනවලු වීසා රිජෙක්ට් වුණා කියලා අන්තිමට ලංකාවට එන්නෙත් නෑලු. සල්ලිත් නෑ. අප්පට යකෝ එහෙනම් ඉතින් බඩු තමයි. මස් කෑල්ලක් දා. පිස්සෙක් නේ යකෝ උඹ. උඹට iPhone 17 එකක් ඕන කිව්වා නම් අර කසුනුගේ නංගිට කියලා ගෙන්න ගන්න මගේ එකත් එක්කම. එයා ලබන මාසේ එනවා. යකෝ තමන්ගේ උන්ව විශ්වාස කරපන්. පිට මිනිස්සු ඔහොම විශ්වාස කරන්න බෑ. එතකොට පිස්සුද? හරි දැන් මගෙන් මොකද්ද කියන් වෙන්න ඕන? මං උඹට උගේ ෆොටෝ එකක් එවන්නම්. පුළුවන් නම් මචං උඹේ Facebook page එකේ දාපන් පෝස්ට් එකක් මේ යකා ලෝක හොරෙක් කියලා. ලංකාවේ කොල්ලෝ නිකන් අහුවෙනවා මං මේ වගේ හොරුන්ට. ඔව් ඔය වගේ උන් මචං එක්ස්පෝස් කරන්න ඕන. ෆොටෝ එක දාපන් එයාට. ඊට පස්සේ ඔබට හොඳ හැල්ලක් ගහලා මම දෙන්නම් ඇඹරිලාම යන්න. එව්වද? දැම්මා. කෝ ආවේ නෑනේ. iPhone එක කියන්නේ උඹනේ? ඒ කසුනිගේ ෆෝන් එක යකෝ. මේ ඔය සන්තුෂ්ව දන්නවද? මේ ෆොටෝ එකක් එව්වේ? ඔයා එයාව දන්නවද? මං ඔයාටවත් කිව්වේ නෑ. මේ නංගිගේ ඕසි ඉන්න බොයිෆ්‍රෙන්ඩ් නේ. ඈ? හෙලෝ නංගි. අප්පා ඒ මොකද ඒ? අයියෝ නෑ නෑ සල්ලි මොනව කරගන්න බැරිද අනේ? නංගිගේ එකපාරට වීසා රිජෙක්ට් වෙලාලු. මොකද දන්නේ නෑ. හැබැයි මම නම් දන්නවා මොකද කියලා.